ඔව් කවුද බලු වැඩේ කළේ? ඒ නැගිටපන් ලෙඩ පුතේ. ලොක්කා ඉන්න පරිස්සමෙන් ලොක්කා. අල්ලගනින් මාව වත්තම් කරගනින්. ඇල්බට් එක ගහන්න ඉඳ යන්න එපා මචං. ඇයි මං ලොක්කා මට ගැහුවේ? ලොක්කා ඉංගු ටික නිකන් නම්බර් කියලා දාගන්න. ලොක්කගේ ළඟින්ම ගැම්ම තියෙනෝනේ ගැම්ම තියෙනෝනේ. ඔය වැඩි ලං වෙන්න බෑ ආයෙත් ගහන්න බෑ. අනේ විල්බර්ට් මුදලාලි මොකද මේ? ආ ශරි ශරි වැඩේ පත්තු වෙලා. අද ඇල්බර්ට් කනවා කෑමක්. මං දැන් මුන් බය වෙන්න වචනයක් දානවා. මේක වැඩි කරලා ගුණ කරලා කියලා බය කරන්න මට සායපු හරිය. උඹලාට මතකද එක සැරයක් අපි එකෙක්ගේ අත් දෙකයි කකුල් දෙකයි කපලා දැම්මා. මට මතකයි මුදලාලි, ඒකලා අපි අත් දෙකයි කකුල් දෙකයි ලංකාවේ හතර කොනක වල දැම්මා. බොරුවක් කියනකොට ඒක අහුවෙන්නේ නැති වෙන්න කියපන්. දැන් මං ආයේ වචනක් දානවා. වැඩේ හාල් කරන්නේ නැතුව ගොඩ දාලා ටෝක් එක දෙන්න හරි. දෙන්න නියමෙටම දෙන්න කරන කලි දෙන්න ටෝක් එක. උඹලාට මතකද? මතකයි. එක සැරයක් එකෙක් කියන දේ අහන්න නැතුව අපි උගේ කන කැපුවා. මතකද? ඒ කන කපලා අපි ඒක බාබකියු දාලා අපි කෑවා බෙදාගෙන. කෑවා. බොරු පිස්තෝල දෙකක් ගෙනැල්ලා අපි විජ කියනවා වගේ රඟපානවා හරිද? මුන් හොඳටම බය වෙන්න ඕනේ මේවා බොරු පිස්තෝල කියන හොඳට මතක තියාගන්න. හරි හරි හරි. අඩෝ ඇල්බටා කොහෙද මගේ මූණේ දැලි ගෑවා අඩෝ අඩෝ උඹලා හිතේ සෙල්ලම් පිස්තෝල කියලාද? තියෙනවා තුන් දෙනාට කුඩු වෙලා යන්න. කුඩු වෙලා යන්න තියන්න කොහොම මේකේ කැප්රෝල් මේ අනේ මුදලාලි මේ කැප්රෝල් දෙකක් දෙන්න මේ මුන් තුන් දෙනා කුඩු වෙලා යන්න තියලා දාන්න කැප්රෝල් දෙකක්. තමයි හොඳටම ගෑ. එහෙට මෙහෙට පැන පැන පොඩි ඉත්ත කැපුවට පොඩි ඉත්තගෙනුත් දාම කැපෙන්න පුළුවන් සෝමි. විල්බර්ට් මුදලාලි. නිකන් නොකරපු දේවල් වලට අපිව ගාවගෙන මෙතන නැති ප්‍රශ්න ඇති කරගන්න හදන්න එපා. හරි? මේ දැලි ගෑවිලා කළු වෙලා තියෙන මූණ මට කියලා නිල් පාට කරගන්න හදන්න එපා. දන්නවනේ මේ ඇල්බර්ට් කියන්නේ කවුද කියලා? ඈ ඈ ඇල්බර්ට් කියන්නේ ලොකුද නේද මුදලාලි? කොහොමද චට්ටල් තියාගන්න ඕන? ඔව් ගන්න රත්ේ රත්ේ අම්මෝ අනේ අනේ රත් රත් මීටර් රත්ේ ගන්න අනේ රත්ේ ගන්න. මුදලාලි. ඒක නෙමෙයි. සීක්‍රට් නෑනේ කොහෙවත් කඩාගෙන. නෑ මොකද උඹට? ඒ පැත්ත බලන්න එපා. මේ තිබ්බත් වෙන ගණන්නේ දෙන්නේ නෑනේ අපිට. උඹට මොකද උඹට? අනේ රත්ේ.